සමහර හස්බන්ඩ්ලට තමන්ගේ වයිෆ්ට මල්ති එලවන් දෙන්න හිතෙන්න පුළුවන් මේ කතාව ඇහුවට පස්සේ. ඒ වගේම සමහර වයිෆ්ලා තමුසෙට තඹ වෙන්න තිබ්බ මේ වගේ කෑණියෙක්ව අපි හොඳ වැඩේ කියලා හස්බන්ඩ්ට මේ කතාව හඳ දෙන්නත් පුළුවන්. හරි. ඒ කතාව පැත්තකින් තියලා අපි දැන් අහමු ලෝකේ අමානුෂිකම බිරින්දෑවරුන් ගැන. අද මේ කියන්නේ ලෝකේ ඉන්න භයානකම බිරින්දෑවරුන් හත දෙනෙක් ගැන. අපි අද පළමුවෙන්ම කියන්නේ ඩැවුනෙල් බැටිස්ටා ගැන. කිට්නි ඩිවෝස් නමින් ජනප්‍රිය වුණු දෙක්කස්වාද නඩුවකටත් හේතු වුණ මේ සිදුවීම මීට දශකයකට විතර එපිට ඇමරිකානු මාධ්‍යවලට රසබර පුවතක් වුණා. ශල්‍ය වෛද්‍යවරයෙක් වුණ රිචඩ් බැටිස්ටාගේ බිරිඳ වෙන ඩැවුනෙල් බැටිස්ටා වකුගඩු අපාදයකින් පෙළුණු තැනැත්තියක්. දෙවරක්ම වකුගඩු බත් කිරීම සැත්කම් අසාර්ථක වෙලා ඇති. ඇයට රිචඩ් තම වකුගඩුවක් දන් දෙනවා. ඒ ටික කාලයකින් ඇය අනියම් සම්බන්ධයක් පටන්ගත් බව රිචඩ් කියනවා. අවස්ථානයේදී දෙන්න දික්කස්සද වෙනා තීරණය කරනවා. බිරිඳ කරපු ද්‍රෝහිකම නිසා දැඩි කෝපයට පත්වෙච්ච රිචඩ් තමන් තිබු වකුගඩුව නැවතත් ඉල්ලනවා. එහෙමත් නැත්නම් වකුගඩුවේ වටිනාකම හැටියට ඩොලර් මිලියන 1.5ක් ඉල්ලා සිටිනවා. අන්තිමේදී රිචඩ් නඩුව පරිදිනවා. ඒ විතරක් නෙමෙයි තමන්ගේ දරුවන්ව බලන්නට බිරිඳ තමන්ට ඉඩ දෙන්නේ නැහැ කියලා රිචඩ් බිරිඳට චෝදනා එල්ල කරන්න පටන් ගන්නවා. කොහොම වුණත් අන්තිමේදී රිචඩ් මේ හැමදේකින්ම පරදිනවා. දෙවනිය වන්නේ ස්ටේසි කැස්ටර්. තමන්ගේ පළමු සැමිය හෘදයාබාධයකින් මිය ගියාට පස්සේ තම දියණියන් දෙදෙනත් එක්ක තනි වුණු ස්ටේසි තවත් විවාහයක් කරගන්න තීරණය කරනවා. ඇයි ඩේවිඩ් කැස්ටර් නම් පුද්ගලයෙක් එක්ක නැවත විවාහ වෙනවා. ඔය විවාහයත් කාලයක් කලාගෙන යද්දී ස්ටේසි දවසක් පොලිසියට පැමිණිලි කරනවා. තමන්ගේ සාමි පුරුෂයා තමන් එක්ක තරහ වෙලා කාමරේ දොර වහගෙන පිටතටම ප්‍රතික්ෂේප කරමින් ඉන්නවා කියලා. නිවසට ගෙහින් කාමරේ දොර කඩලා බලන පොලිස් නිලධාරීන්ට දකින්න ලැබෙන්නේ ස්ටේසිගේ සාමි පුරුෂයා වස්තුපාණය කරලා මිය ගිහින් තියෙන බව. කොහොම නමුත් වැඩිදුර පරීක්ෂණ සිදු කරති පොලිසියට වස්තුපදන්වල ස්ටේසිගේ ඇඟිලි සලකන හමු වෙනවා. ඒ ඔස්සේ පරීක්ෂණ පවත්වන පොලිසිය ස්ටේසිගේ පළමු සැමියාගේ සිරුරත් කොටගෙන පරීක්ෂණ පවත්වනවා. එහිදී ඔහුගේ සිරුරේ ඉහත වස්ත වර්ගයේ තිබෙන බවට ඔවුන් සොයා ගන්නවා. ක්‍රමක්‍රමයෙන් සැකය තමන් වෙත යොමු වෙද්දී ස්ටේසි තව දරුණු උපායක් යොදනවා. ඇය කරන්නේ තමන්ගේ වැඩිමහල් දියණියට වස්සදී සැමියන්ගේ මිනුම් මෙරුම් දෙක ඇය විසින් සිදු කරන ලද බව ව්‍යාජ ලිපියක් සකස් කරන එකයි. නමුත් වාසනාවකට ඇගේ දියණියගේ ජීවිතය ගලවෙනවා. තම සැමියන් දෙදෙනාව වස්සදී මරා දැමීමේ චෝදනාවට ස්ටේසිට සිරතඬුවම් හිමි වෙනවා. තුන්වැනිය තමයි කැතරින් නයිට්. බොහොම තරුණ කති පැවතුම් වලින් හැබි ඔස්ට්‍රේලියානු කාන්තාවක් වුණ කැතරින් කිහිප විටක් විවාහ වුණ තැනැත්තියක්. ඇගේ සැමියන් සහ ඇය ලිංගික සම්බන්ධතා පැවැත්වූ පුරුෂයන්ටත් නොයෙක් තඩන පීඩන එල්ල කිරීමේ ඓතිහාසික ඇයට තිබ්බා. ඇය අවසන් වරට සම්බන්ධතාවයක් පැවැත්වුවේ ජෝන් ප්‍රයිස් නම් පුද්ගලයෙක් සමග. එක දවසක ජෝන් ප්‍රයිස් රැකියාවට වාර්තා කරන්න නැතුව අතුරුදන් වෙනවා. ඒ ගැන රැකියා ස්ථානයෙන් සිදු කරපු පැමිණිල්ලක් හොයා බලන්න එන පොලිස් නිලධාරීන්ට හොයා ගන්න ලැබෙන්නේ කැතරින් විසින් ජෝන් ප්‍රයිස්ව වරදමා ඇති බවයි. ඒ විතරක් නෙමෙයි ජෝන්ව මස් කරලා අලෙ වට්ටක්ක බීට්‍රූට් වගේ එළවලු එක්ක මිශ්‍ර කරපු ආහාරයකුත් ඇය ඒ වෙද්දි පිළියෙළු කරමනුයි ඉඳලා තියෙන්නේ. මේ ආහාරය ඇය හදලා තියෙන්නේ තමනුත් කාලා තම දරුවන්ටත් පිළිගන්වන්නට. වැඩිදුර පරීක්ෂණවලදී හෙළි වෙන්නේ කැතරින් ජෝන් ප්‍රයිස්ව වරදමා තිබෙන්නේ පිහිපහර 37ක් ගැනීමෙන් බවයි. ඇයි මේ බිහිසුණු අපරාධයට තවමත් ජීවිතාන්තය දක්වා සිරදඬුවමක් විඳින්න පසුවනවා. හතරවෙනිය තමයි ඔමයිමා නෙල්සන්. ඊජිප්තු ජාතික මෝස්තර නිරූපින ශිල්පිනියක් වුණු ඔමයිමා නෙල්සන් 80 දශකයේදී ඇමරිකාවට සංක්‍රමණය වෙනවා. එයින්පසු ඇයට සමීප වන විලියම් නෙල්සන් නම් ගුවන් නියමුවෙක් සමග ඇයි විවාහ වෙනවා. නමුත් මේ විවාහය පවතින්නේ ඉතාම කෙටි කාලයයි. තමන්ව ලිංගිකව අපයෝජනයට ලක් කිරීමට පළිගැනීමක් වශයෙන් ඔමයිමා විලියම්ට කතුරකින් එන ස්ත්‍රීකයකින් පහරදී මරා දමනවා. ඇගේ පළිගැනීම එතනින්ම වෙන්නේ නැහැ. විලියම්ගේ ශරීරය කැබලි කරන ඔමයිමා ඔහුගේ මස් කළු කුම්මස් සමග මිශ්‍ර කර කුණු පක්කයට දානවා. තවත් මස් කොටසක් ඇය බාබකියුකට ආහාරයට ගත් බවට ඇය සඳහන් කරන්නේ ඒ මස්වල ප්‍රණීත රසය ගැන වර්ණනා කරමින්. කොහොම නමුත් අවස්ථානයේදී මිනි මෙරුමට වරදකරවන ඔමයිමාට ජීවිතාන්තය දක්වා සිරදඬුවමක් හිමි වෙනවා. පස්වන කෙනා තමයි ඩොනා විලියම්ස්. කැනඩා ජාතික කාන්තාවක් වුණ ඩොනා වසර 33ක් තම සමග විවාහ ජීවිතය ගත කළ සැමියාට මිටියකින් පහර දෙනවා. එන්පසු ඔහු මිය ගියේ ඇයි සිතා ඇය සාප්පු සවාරියක යනවා. නැවත නිවසට එන ඩොනා දකින්නේ තම සැමියා අසාධ්‍යව පණා දෙමින් ඉන්න ආකාරය. එවිට ඇය ඔහුට නැවත පහර දී මරා දමනවා. මිනි මෙරුම සම්බන්ධයෙන් අත්අඩංගුවටපත් උපස්ස ඩොනා තමන් වෙත අනුකම්පාව දිනා ගැනීමට සැමියාට නොයෙක් චෝදනා එල්ල කරනවා.
ඔහු මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි උවෙක් බවටත් තමන්ට නිතර පහර දෙන බවටත් ඇයි චෝදනා කරනවා. නමුත් ඔවුන්ගේ දියණිය සහ හිතවතුන් සියල්ලගේම චෝදනා එළවන්නේ ඩොනාට. ඇය මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණු ප්‍රචණ්ඩකාරී තනතියක් බවට ඔවුන් හැලිතරව කරනවා. අවස්ථානයේදී ඩොනාට වසර 25ක සිර දඬුවමක් හිමි වෙනවා. හයවෙනිය තමයි රූත් ස්නයිඩර්. රූත් ස්නයිඩර් වචනයේ පරිසමාප්ත අර්ථයෙන්ම කුරිරු කාන්තාවක්. ඇය තම සැබියට හොරෙන් අනියම් සබඳතාවයක්ද පවත්වාගෙන යනවා. ඒ අතරතුර විශාල මුදලකට ජීවිත රක්ෂණයක් ලබා ගන්නටද ඇය සැබියාව පොළඹවනවා. එයින් පස්සේ ඇය කරන්නේ තමන්ගේ අනියම් පෙම්වත සමග එකතු වී සැමියාව මරා දැමීමයි. මේ මිනී මරුවත් බොහොම බෙහෙස්සන ආකාරයෙන් ඔවුන් සිදු කරන්නේ. මුලින්ම සැබියගේ හිසට දැඩි පහරක් එල්ල කරනවා. එයින්පසු ඔහුගේ නාස්පුඩු වලට ක්ලෝරෝෆෝම් පැඟ උරෙදි කඩවල ඔබනවා. එයින්පස්සේ කෙල සිර කර දැමීම වෙනුයි රෝත් සහයගේ අනියම් පෙම්වත රෝත්ගේ සැමියාව මරා දමන්නේ. මේ මිනී මරුම නිවස කොල්ල කරන ආසරුන් පිරිසක් සිදු කරපු බවට රෝත් ව්‍යාජ පුවතක් පවනවා. නමුත් පොලිසිය උකුසු ඇස රෝත් වෙත යොමු වෙනවා. අවසානයේදී රෝත්ටත් ඇගේ අනියම් පෙම්වතට මිනී මැරීමේ වරදට මරණ දඬුවම හිමි වෙනවා. විදුලි පුටුවේ එඳවීමෙන් රෝත් මරණයට පත් කරනවා. හත්වෙනිය තමයි ක්ලාරා හැරිස්. කොලොම්බියානු සම්භවයක් සහිත කාන්තාවක් වුණු ක්ලාරා හැරිස් වෘත්තීන් දන්ත වෛද්‍යවරියක්. ඇගේ සැමියා ඔනු ඩේවිඩ්ත් දන්ත සායන කිහිපයක් පවත්වාගෙන ගිය ඇමරිකානු වෛද්‍යවරයෙක්. ඩේවිඩ් ක්ලාරාට හොරින් අනියම් සම්බන්ධයක් පවත්වාගෙන යනවා. මේකෙන සැක කරන ක්ලාරා පෞද්ගලික රහස් පරීක්ෂකවරයෙක් හරහා සැමියා සහ අනියම් පෙම්වතිය යන ඉඩතැන් ගැන දැනගන්නවා. සැමියා සහ පෙම්වතිය හෝටලයක රැඳී සිටින බවට ආරංචියක් ලැබුණ ක්ලාරා සැමියාගේ පළමු විවාහයේ දිනියත් සමග හෝටලයට ගොස් ආරවුල කැත කර ගන්නවා. එහිදී සැමියා හෝටලෙන් පිටවී තම වාහනය වෙත යද්දී ක්ලාරා තමන්ගේ මර්සිඩීස් රථයට නැගී ඒ තාවරය කර සැමියාව හප්පා දමනවා. ඇය එතනිනුත් තව දෙන්නේ නැහැ. තවත් එවතාවක් රථය පදවාගෙන ගොස් සැමියාගේ සිරුර උඩින් යනවා. මේ සම්බන්ධ මිනී මෙරුම් නඩු විභාගයේදී ක්ලාරාගේ පාර්ශ්වයේ නීතිඥයින් කියන්නේ ක්ලාරා හදිසි කෝපය නිසා මෙවැනි දරුණු ක්‍රියාවකට පෙළඹුණු බවයි. නමුත් රතය තුළ සිටි ක්ලාරාගේ සැමියාගේ දියණිය කියන්නේ ඇයි හිතාමතාම කීපවරක් තම පියාව යට කළ බවයි. අවස්ථානයේදී ක්ලාරාට 20 වසරක සිර දඬුවමක් හිමි වෙනවා. කෙසේ නමුත් 2017 වසරේදී ඇයි නිදහස ලබන්නට සමත් වෙනවා. ඉතින් ඔබට හිතා ගන්නවත් පුළුවන්ද මේ ලෝකේ මේ තරම්ම අමානුෂික මේ තරම්ම භයානක බිරින්දෑවරුන් ඉන්නවා කියලා. හැබැයි ඉතින් මේ කතාව අහපු හස්බන්ඩ්ලට නම් හිතේවි දෙයනේ ඒ අතින් මගේ බිරිඳ කොයිතරම් හොඳද කියලා. එයා මේ තරම් දරුණු නෑ නේද කියලා. ඒ කෙසේ නමුත් මේ කිව්වේ ලෝකේ ඉන්න භයානකම බිරින්දෑවරු 7 දෙනෙක් පිළිබඳව විතරයි. නමුත් මේට වඩා විශාල ප්‍රමාණයක් ඉන්නවා ලෝකේ මේ ආකාරයෙන් බෙහෙස්තුණු ක්‍රියාවන් කරපු බිරින්දෑවරුන් නම්. ඉතින් මේ වීඩියෝවෙන් ඔබ යමක් දැනගත්තා නම් වීඩියෝ එකටත් ලයික් එකක් දාන්න. ඒ වගේම ලෝකේ ඉන්න භයානකම බිරින්දෑවරුන් 7 දෙනා පිළිබඳව ඔබට දැනෙන අදහසත් පහතින් කමෙන්ටුවක් දාන්න අනිවාර්යෙන්ම අවතක් කරන්නත් එපා. ඉතින් මේ වගේ අලුත්ම තොරතුරු දැනගන්න දිගටම රැඳී සිටින්න ලංකාවේ අපිත් සමගින්ම. දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.